කිට් උඹට මං මොකද කිට් එකක් අරගෙන දීලා නැද්ද? නෑ ඇයි? සිරාවටමද කියන්නේ? ඔව්. ආ ලොගින් දාපන්. සිරාවට ඇහෙනවද? ආ එන. හෙලෝ. මට ඒ වර මං වත්තප්පුරේ වගේ බං මේ. ඔය ටොප් එක. ID එක පේස්ට් කරා. චෙක් යූසර් නේම්. මං දෙනකොට මුලින්ම දැන් මන්ත්ලි කොහොමද? මුලින්ම ඒක දාලා කරපන්. බයි QR payment තමයි මං ආසම සහ ලේසිම බං. මට බැංක් ඇප් එකට ගිහිල්ලා බැංක් කාඩ් නම් මුකුත් ගන්න නෑ බං. මට හරිම ලේසි. මේ QR එක ස්කෑන් කරන්න තියෙන්නේ බං පට්ටම ලේසි බං. මං ආසම ඔප්ෂන් එකක් තමයි බං මේ QR මේ ස්කෑන් ඔප්ෂන් එක. හරිද? මේ QR option එක බං ඒක පට්ට ලේසි බං. බැංක් ඇප් එක අපිට මේ රටේ ඒකට තමයි ටොප් අප් ඔව් ටොප් අප් ආපු ඉක්මන තප්පරයක් දෙන්න. ටොප් අප් එක ආපු ඉක්මන බලපන්කෝ බං. බලමු අර කොහොමද අයියා? අනේ මේ බලපන්කෝ අනිත් එකත් බං. අයියෝ what the hell ඔයි. I don't know. ස්ක්‍රීන් එක තප්පරයක් තියන්. ඔය දන්නවනේ මං ආසම QR payment බං ඒක පට්ට ලේසි මං ඔයාලට කිව්වනේ QR payment මං දෙන්නවත් දාන්න කියලා. හ්ම්. ඌ දැන් පස්සේ වැඩ දාගන්න බෑ. අඩේ මේ ලයිව් එකේ කට්ටියට බං ඔන්න බොයිස් මචං මේ මං QR scan වලට ආස හේතුව බලා ගන්න. බැංක් ඇප් එකට ගිහිල්ලා මචං බැංක් ඇප් එකට ගිහිල්ලා බං මේ බැංක් ඇප් එකේ QR එක ස්කෑන් කරපු ගමන් ටොප් ටික වැටෙනවා බං. මං ආසම හේතුව ඕකයි බං. දැක්කනේ. මං ආසම හේතුව දැක්කනේ බොයිස්. මේ 1 1 2 3යි. හරිද? මං ආසම හේතුව ඕක තමයි මචං මොනවාද මේ මොකද මේ එක එකාට වදින්න ඕනේ නෑ වදින්න කතන්දර මොකුත් නෑ. හරිම ලේසි බං හරිද? පට්ට ලේසි. කොහොමද ස්පීඩ් එක කමෙන්ට් එකක් දාන්න බං. ඔය එන්න එන්න අපි මේක ස්පින් කරලා බලමු. ගයිස් බලමු මුගේ. මූ ආසාවෙන් මේ කිට් එකට ඉන්නේ. මේවා නොකියට ආපු වෙලාවට අනේ උඹත් ගත්තද බං නෑ මූ වැලි. මේ මුගේ නම් ලක් එක නැද්ද කොහෙද ඔය? එකක්වත් නෑ නේ බං. ලක් එකක්. එකක් අනේ ගියපන් ඉතින්. තව එක යනවා. මේ මුගේ ලක් එක නෑ නේ බං. අර යට පෙන්නනවා බඳ ඔය ඊළඟ ඊළඟ කෑල්ල එක ගන්න. අම්මට ස්පින් 70 ගාණක් තියෙනවනේ බං තව. ලක් එකට ආවොත් නැත්තම් ගාන කමක් නෑ. මං හිතන්නේ ස්පින් 75කට සැරයක් දෙනවා ටෝකන් එක. මේ බලපන් QR එක ස්කෑන් කරන පරක්කෝ විතරයි බයි ඉතින් කාටද ආස හිතෙන්නේ නැatti කියලා බලපන්කෝ බං. ඈ බලහන්කෝ මේ. ආවා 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 බඩු ගැත්තා. හරි හරි කතා ඉවරයි මචං. ජෙම් ගියා 5500ක් විතරනේ. අනේ මං තව. අඩෝ මූ 1009 ගියපන්කෝ. මූ 1009. අඩෝ ඒක තනි බණ්ඩල් එකක්ද බං ඉසුරු? ආ නෑ නේ. නෑ නෑ ඕපන් කරන්න පුළුවන්..